අපි වෙමු සීලක බොදු දරුවෝ. තෙරුවන් සරණයි. ආදරණීය දුවා දරුවනි, DP Education සත්කාරක අධ්‍යාපන වැඩසටහන් තුලින් දුවා දරුවනොත් මමත් අද දින මුණ ගැහෙන්නේ බෞද්ධ ධර්මාචාර්ය විභාගයට අදාළ විෂය කාණ්ඩයක් වන තේරවාදී බුද්ධ ධර්මයේ මූලික ඉගැන්වීම් කියන පාඩම් මාලාවේ චතුරාර්ය සත්‍ය කියන පාඩම මේ වෙන විට අපි සාකච්ඡා කරමින් පැවතුණා. අදත් සුපුරුදු පරිදි එම පාඩමේම තවත් කොටසක් සාකච්ඡා කිරීමට තමයි අද දුවා දරුවනුත් මම සූදානම් වෙන්නේ. මේ චතුරාර්ය සත්‍ය තමයි දරුවනි බුදුරජාණන් වහන්සේගේ බුද්ධත්වය සඳහා උන්වහන්සේ සාර අසංඛ්‍ය කල්පලක්ෂය පෙරොන්දම් පුරමින් බුද්ධත්වයට පත් වුණා. මෙන්න මේ චතුරාර්ය සත්‍ය අවබෝධ කර ගැනීම තුලින් මේ චතුරාර්ය සත්‍ය පිළිබඳ සාකච්ඡා කිරීමේදී අපි දුක්ඛ ආර්ය සත්‍ය පිළිබඳ සාකච්ඡා කරා. ඒ වගේමයි දුක්ඛ සමුදය ආර්ය සත්‍ය පිළිබඳ සාකච්ඡා කරා. දුක්ඛ නිරෝධ ආර්ය සත්‍ය පිළිබඳ අපි සාකච්ඡා කරා. දුක්ඛ නිරෝධ ගාමිනී පටිපදා ආර්ය සත්‍ය පිළිබඳව තමයි අපි සාකච්ඡා කරමින් පැවතුනේ. එම සාකච්ඡාවේ අපි මුලින් සාකච්ඡාව කරලා ආර්ය අෂ්ටාංගික මාර්ගය පිළිබඳ අපි සාකච්ඡා කරමින් පැවතුණා. එහිදී සම්මා දිට්ඨි, සම්මා සංකප්ප, සම්මා වාචා, සම්මා කම්මන්ත, සම්මා ආජීව, සම්මා වායාම, සම්මා සති, සම්මා සමාධි කියන කොටස් 8න් යුතු ආර්ය අෂ්ටාංගික මාර්ගයේ සම්මා දිට්ඨි වගේම සම්මා සංකප්ප අපි මේ වෙන විට සාකච්ඡා කරලා අවසන් කළා. අපි සම්මා සංකප්ප කියන අවසන් මාතෘකාව සාකච්ඡා කිරීමේදී මෙය ආකාර 3ක් වෙනවා. නික්ඛම්ම සංකප්ප, අව්‍යාපාද සංකප්ප සහ අවිහිංසා සංකප්ප යනුවෙන්. එහෙමනම් අද අපි පාඩමට ප්‍රවේශයක් ලෙස සම්මා වාචා, ඒ කියන්නේ වාක් සුචරිතය. වාක් සුචරිතය එතන ඉඳන් තමයි සාකච්ඡා කිරීම ආරම්භ කිරීමට බලාපොරොත්තු වෙන්නේ. නිවැරදි යහපත් වචනය සම්මා වාචා නම්. සම්මා වාචා කියන්නේ දරුවනි නිවැරදි යහපත් වචනය. එනම් බොරු කීමෙන් වැළකීම, කේලම් කීමෙන් වැළකීම, පරුස වචනයෙන් වැළකීම. මොනවාද එකක්? බොරු කීමෙන් වැළකීම. ඒ වගේමයි කේලම් කීමෙන් වැළකීම. පරුස වචනයෙන් වැළකීම. ඒ වගේමයි හිස් වචන, හිස් වැඩකට නැති වචන කීමෙන් වැළකීම. යන වාක් සුචරිතය සම්මා වාචා නමි. එහෙනම් කීයක් තියනවද? සම්මා වාචා එක කියන්නේ නිවැරදි වචනය සම්මා වාචා, බොරු කීමෙන් වැළකීම, කේලම් කීමෙන් වැළකීම, පරුස වචනයෙන් වැළකීම, හිස් වැඩකට නැති වචන කීමෙන් වැළකීම. යහපත් ප්‍රතිඵල ගෙන දෙන යහපත් කතාව, ඒ බඳු කතාවන්ට පසුබිම් වන හේතු වන යහපත් චේතනාව හා අයහපත් වචනයෙන් වැළකීම යනුවෙන් සම්මා වාචා කොටස් 3කට අවස්ථා 3කට බෙදා දැක්වේ.
මොනවාද අවස්ථා තුන? යහපත් ප්‍රතිඵල ගෙන දෙන යහපත් කතාව. එබඳු කතාවන්ට පසුබිම් වන හේතු වන යහපත් චේතනාව. අයහපත් වචනයෙන් වැළකීම යනුවෙන් සම්මා වාචාව කොටස් තුනකට අවස්ථා තුනකට බෙදා දැක්වේ. කතා සම්මා වාචා, චේතනා සම්මා වාචා, විරති සම්මා වාචා යනුවෙන් එම අවස්ථා තුන නම් කොට ඇත. මොනවාද? කතා සම්මා වාචා, චේතනා සම්මා වාචා, විරති සම්මා වාචා. විරති සම්මා වාචා යනුවෙන් එම අවස්ථා තුන නම් කොට ඇත. විරති සම්මා වාචා නම් වූ අයහපත් වචනයෙන් වැළකීම ආර්ය අෂ්ටාංගික මාර්ගයේ සම්මා වාචා නමින් හැඳින්වේ. එනම් විරති සම්මා වාචා නම් වූ අයහපත් වචනයෙන් වැළකීම ආර්ය අෂ්ටාංගික මාර්ගයේ සම්මා වාචා නමින් හැඳින්වෙනවා. අභිධර්මයේ විස්තර වන සෝබන චෛතසික 25 විරති නමින් හඳුන්වන චෛතසික තුනක් තිබේ. අන්න බලන්න අභිධර්මයේ විස්තර වන සෝබන චෛතසික 25 විරති නමින් හඳුන්වන චෛතසික තුනක් තියෙනවා. ඉන් එකක් සම්මා වාචා නමි. ඒකින් එකක් තමයි සම්මා වාචා. තව අනිත් දෙක තමයි සම්මා කම්මන්ත. ඊළඟ එක තමයි සම්මා ආජීව. බලන්න අභිධර්මයේ විස්තර වන සෝබන චෛතසික 25 විරති නමින් හඳුන්වන චෛතසික තුනක් තියෙනවා. මෙන්න මේ චෛතසික තුන දරුවනි විරති, විරති චෛතසික, ඉන් එකක් සම්මා වාචා නමි. මේ තියෙන සම්මා වාචා තමයි විරති චෛතසික තුනෙන් එකක්. සතර ආකාර වාග් දුස්චරිත වලින් වළකින මානසික తত্ত্বය සම්මා වාචා චෛතසික යනුවෙන් හැඳින්විය හැකිය. එහෙත් සතර වැදෑරුම් වාග් දුස්චරිතයෙන් වැළකෙන ගමන්ම සත්‍ය වචන කතා කිරීම, සත්‍ය වචන කතා කිරීම, මෘදු වචන කතා කිරීම හා අර්ථවත් වැඩක් ඇති වචන කතා කිරීම යන සිව්වැදෑරුම් වාක් සුචරිතයෙහි යෙදීමෙන් අරි අටඟි මගෙහි එන සම්මා වාචාව සම්පූර්ණ වේ. එහෙනම් සම්මා වාචාව සම්පූර්ණ වෙන්න නම් මොකද්ද කරන්න ඕන දරුවනි? සත්‍ය වචන කතා කරන්න ඕන. ඒ වගේමයි මෘදු වචන කතා කරන්න ඕන. ඒ වගේමයි දරුවනි අර්ථවත් වචන කතා කරන්න ඕන. වැඩක් ඇති වචන කතා කරන්න ඕන. එහෙනම් එහෙම කතා කරොත් තමයි සිව්වැදෑරුම් වාක් සුචරිතය
ආර්ය අෂ්ටාංගික මාර්ගෙහි එන සම්මා වාචාව සම්පූර්ණ වෙන්නේ. ඊළඟට තියෙනවා සම්මා කම්මන්ත. කාය දුස්චරිතයෙන් වැළකීම. ඒ කියන්නේ යහපත් කර්මාන්ත. අපි දැන් කතා කරා දරුවන්ට මතකයි සම්මා දිට්ඨි යහපත් දැක්මක් තියෙන්න ඕන. සම්මා සංකප්ප යහපත් කල්පනාවක් තියෙන්න ඕන. සම්මා වාචා යහපත් වචනයක් තියෙන්න ඕන. සම්මා කම්මන්ත යහපත් කර්මාන්තයක් තියෙන්න ඕන. යහපත් ක්‍රියායි. යහපත් ක්‍රියා නිවැරදි ක්‍රියායි. එනම් සොරකම් කිරීමෙන් වැළකීම. සතුන් මැරීමෙන් වැළකීම. කාමයන්හි වරදවා හැසිරීමෙන් වැළකීම. යන තුන්නදෑරුම් කාය දුස්චරිතයෙන් වැළකීම සම්මා කම්මන්ත නම් වේ. එහෙනම් මොනවාද? සොරකම් කිරීමෙන් වැළකීම, සතුන් මැරීමෙන් වැළකීම, කාමෙහි වරදවා හැසිරීමෙන් වැළකීම. යන තුන්නදෑරුම් කාය දුස්චරිතයෙන් වැළකීම සම්මා කම්මන්ත නම් කර්මය පිළිබඳ බුදුදහමේ එන ඉගැන්වීමේ වැදගත් ලක්ෂණයක් නම් කළ යුතු දේ කිරීම මෙන්ම නොකළ යුතු දේ නොකිරීම ක්‍රියා හැටියට සැලකීමයි. එබැවින් වැරදි ක්‍රියාවන්ගෙන් වැළකීම සම්මා කම්මන්ත යනුවෙන් හැඳින්විය හැකිය. ඒ කියන්නේ කරන්න අවශ්‍ය දේ කරලා කරන්න අවශ්‍ය නැති දේ නොකර ඉන්න ඕනේ. එතකොට මේ තුන පමණක් නෙවෙයි. එහෙනම් කියනවා එබැවින් වැරදි ක්‍රියාවන්ගෙන් වැළකීම සම්මා කම්මන්ත නම් වේ. මෙන්න මේ තුන පමණක්ම නෙවෙයි. එහෙනම් සම්මා කම්මන්ත කියන්නේ මොකක්ද කියලා පැහැදිලි. සම්මා කම්මන්ත කියන්නේ යහපත් ක්‍රියා. මොනවාද? සොරකම් කිරීමෙන් වැළකීම, සතුන් මැරීමෙන් වැළකීම, කාමයන් වර්ධව හැසිරීමෙන් වැළකීම කියන දෙයින් මිදිලා මොනවාද කරන්න ඕන? වැරදි ක්‍රියාවන්ගෙන් වැළකී සම්මා කර්මාන්තවල යෙදෙන්න ඕන. මෙතන තියෙනවා තුන්නදරුම් කාය දුස්චරිතයෙන් වැළකීම. ඊළඟට ලෝකෝත්තර වශයෙන් ගන්නා විට විරතිය පමණක් ප්‍රධාන වශයෙන් සැලකුවත් ලෞකික සීලය වශයෙන් විස්තර කරන විට විරතිය මෙන්ම සමාදානයේද අවශ්‍ය වේ. දීඝනිකාය බ්‍රහ්මජාල සූත්‍රයේ සඳහන් වන අන්දමට භික්ෂුව සතුන් මැරීම ආදියෙන් වැළකීම මෙන්ම සතුන් කෙරෙහි දයාවෙන් අනුකම්පාවෙන් යුක්ත වීමත් සිල්වත් වීම සඳහා අවශ්‍ය වේ. බලන්න, ලෝකෝත්තර වශයෙන් ගන්නා විට විරතිය පමණක් ප්‍රධාන වශයෙන් සැලකුවත් ලෞකික සීලය වශයෙන් විස්තර කරන විට විරතිය මෙන්ම සමාදානයේද අවශ්‍ය වෙනවා. දීඝනිකායේ බ්‍රහ්මජාල සූත්‍රයෙහි සඳහන් වන අන්දමට භික්ෂුව සතුන් මැරීම ආදියෙන් වැළකීම මෙන්ම සතුන් කෙරෙහි දයාවෙන් අනුකම්පාවෙන් යුක්ත වීමත් සිල්වත් වීම සඳහා අවශ්‍ය වේ. එහෙනම් භික්ෂුන් වහන්සේ දීඝනිකාය බ්‍රහ්මජාල සූත්‍රයේ සඳහන් වෙනවා භික්ෂුව සතුන් මැරීමෙන් වළකින්න ඕන වගේම සතුන්ට ප්‍රේම කරන්න, ආදරය කරන්න ඕන කියලා. මේ අන්දමට සොරකම් කිරීමෙන් කාමෙහි වරදවා හැසිරීමෙන් කාය දුස්චරිතයෙන් වළකින ගමන්ම ඊට ප්‍රතිවිරුද්ධ ගුණධර්ම ප්‍රගුණ කළ යුතුය. එමෙන්ම එම දුස්චරිත ක්‍රියා නිසා තමන්ට මෙන්ම අනුන්ට සිදුවන හානිය ගැනත් එසේ නොවීමෙන් වන යහපත ගැනත් නුවණින් මෙනෙහි කළ යුතුය. එවිට සම්මා කම්මන්ත නම් ආර්ය අෂ්ටාංගික මාර්ග අංගය සම්පූර්ණ වේ. එහෙනම් මෙන්න මේ කියන නරක ක්‍රියාවන් වලින් මිදලා දරුවනි යහපත් ක්‍රියාවල යෙදෙන්න ඕන. යහපත් ක්‍රියාවල යෙදුනොත් තමයි
සම්මා කම්මන්ත බවට පත් වෙන්නේ. නැත්නම් මිච්ඡා කර්මන්ත බවට ඒකපත් වෙනවා. ඊළඟට තියෙනවා සම්මා ආජීව. ඒ කියන්නේ සම්මා ආජීව කියන්නේ යහපත් දිවි පැවැත්ම. බලන්න. සම්මා දිට්ඨිය ප්‍රධාන වශයෙන් හේතු වුණා සම්මා සංකප්පය බිහිවීම සඳහා. යහපත් දැකීම තුළින් යහපත් කල්පනාවක් නිර්මාණය වුණා. යහපත් කල්පනාවක් ඇතිවීම තුළින් යහපත් වචනයක් නිර්මාණය වුණා. යහපත් වචනය තුළින් යහපත් ක්‍රියාවක් නිර්මාණය වුණා. යහපත් ක්‍රියාවක් තුළින් යහපත් ජීවිතයක් දිවි පැවැත්මක් නිර්මාණය වුණා. නිවැරදි ජීවිකා වෘත්තියක් තෝරාගෙන දැහැමි සාධාරණ දිවි පෙවෙතක් ගත කිරීම සම්මා ආජීවයයි. එහෙනම් මොකක්ද කියන්නේ? නිවැරදි ජීවිකා වෘත්තියක් තෝරාගෙන දැහැමි සාධාරණ දිවි පෙවෙතක් ගත කිරීම සම්මා ආජීවයයි. ආධ්‍යාත්මික අභිවෘද්ධියට හානි කර නුසුදුසු ක්‍රියාවන්හි යෙදීම මිත්‍යා ආජීවයයි. එහෙනම් සම්මා ආජීවයේ අනිත් පැත්ත මොකද්ද දරුවනි? මිත්‍යා ආජීවය. වහල් වෙළඳාම. වහල් වෙළඳාම මිනිසුන් ඇතුළු සතුන් වෙළඳාම කියලා අපි හඳුනා ගන්නවා. මාරක අවි ආයුධ වෙළඳාම. මස් වෙළඳාම. වසවිස වෙළඳාම. මත්පැන් මත්ද්‍රව්‍ය ආදී වැරදි පහෙන් වෙන්වීම සම්මා ආජීවයේ හැටියට හැඳින්වේ. මොනවාද මේ වැරදි පහ? වහල් වෙළඳාම, මාරක අවි ආයුධ වෙළඳාම, මස් වෙළඳාම, වසවිස වෙළඳාම, මත්පැන් මත්ද්‍රව්‍ය වෙළඳාම. පැවිදි ජීවිතය පිළිබඳ සලකන විට කුහනා, ලපනා, නීමිත්ත කතා ආදී නම් වලින් හැඳින්වන සදොස් ක්‍රමවලින් සිව්පසිය සෙවීමෙන් වැළකීම සම්මා ජීවයේ නමිනි. මොකද මේ ජීවිතය ගෘහ ජීවිතය ගත කරන කට්ටිය මිනිසුන් මෙන්න මේ වගේ වළකින්න ඕන. වහල් වෙළඳාමෙන් මිදෙන්න ඕන. මාරක අවි ආයුධ වෙළඳාමෙන් මිදෙන්න ඕන. මස් වෙළඳාමෙන් මිදෙන්න ඕන. වසවිස වෙළඳාමෙන් මිදෙන්න ඕන. මත්පැන් මත්ද්‍රව්‍ය වෙළඳාමෙන් මිදෙන්න ඕන. එතකොට භික්ෂුව සම්මා ආජීවය ගත කිරීම සඳහා උන්වහන්සේට තියෙනවා මොනවාද? කුහනා, ලපනා, නීමිත්ත කතා ආදී නම් වලින් හැඳින්වෙන සදොස් ක්‍රමවලින් සිව්පසය සෙවීමෙන් වැළකීම සම්මා ආජීවයයි. බලමු මොනවාද මේ වචන? කුහනා යනු කුහක කමින් සිව්පසය ලබා ගැනීමයි. කුහනා යනු කුහක කමින් සිව්පසය ලබා ගැනීමයි. එහෙනම් භික්ෂුවට සම්මා ආජීවය ගත කරන්න නම් කුහක කමින් සිව්පසය ලබා නොගත යුතුයි. ප්‍රත්‍ය බලාපොරොත්තුවෙන් වචනයෙන් කරන යම් යම් ප්‍රකාශන ලපනා යනුවෙන් හැඳින්වේ. ඒ කියන්නේ ලාභ බලාපොරොත්තු අපේක්ෂාවෙන් වචනයෙන් කරන යම් යම් ප්‍රකාශන ලපනා යනුවෙන් විස්තර වෙනවා. යම් යම් ඇඟවීම් කොට ප්‍රත්‍ය ලබා ගැනීම නේමිත්ත කතා නමි. එන ඇඟවීම් කොට ප්‍රත්‍ය ලබා ගැනීම නේමිත්ත. එහෙනම් බලන්න කුහනා කියන්නේ කුහක කමින්. කුහනා. ලපනා කියන්නේ නොයෙක් ප්‍රකාශන කරමින්, නොයෙක් ප්‍රකාශන තුලින්
ඊළඟට නේමිත්ත කියන්නේ නොයෙක් ඇඟවීම් තුලින් එවැනි වැරදි ක්‍රමවලින් බැහැරව තමා හැකිතාක් පිරිසුදු ජීවිතයක් ගත කරමින් පිණ්ඩපාතයෙන් හෝ මිනිසුන් සිය කැමැත්තෙන් ධාර්මිකව පරිත්‍යාග කරන දෙයින් යැපීම සම්මා ආජීවයයි. ගිහි පැවිදි ભેදයකින් තොරව සලකන විට ජීවත් වීම සඳහා නොයෙකුත් අපරාධ, දූෂණ, කෛරාටිකකම්, කුහකකම් නොකොට අනබාන්න ගිහි පැවිදි ભેදයකින් තොරව සලකනකොට ජීවත් වීම සඳහා නොයෙකුත් අපරාධ, දූෂණ, කෛරාටිකකම්, කුහකකම් නොකොට දැහැමි දිවියක්, ඒ කියන්නේ දරුවනි ධර්මානුකූල දිවියක් ගත කිරීම තමයි සම්මා ආජීවය යනුවෙන් හඳුන්වන්නේ. එහෙනම් මෙතන තියෙනවා ගිහි පිරිසටත් අදාළ වෙන ටිකක්. ගිහි පිරිස සම්මා ආජීවය ගත කළ යුත්තේ කොහොමද? පැවිදි පිරිස සම්මා ආජීවය ගත කරගන්න නම් මෙන්න මේ කරුණ ටිකෙන් මිදෙන්න ඕන. ඊළඟට තියෙනවා දරුවනි සම්මා වායාම. දැන් බලන්න මේ එකින් එක අපි නැවත නැවත මතක් කරමු දරුවන්ගේ ස්මරණ ශක්තිය අලුත් කර ගැනීම සඳහා. සම්මා දිට්ඨිය තුළින් සම්මා සංකප්පය උදා කරගත්තා. සම්මා සංකප්පය තුළින් සම්මා වාචාව. සම්මා වාචා තුළින් සම්මා කම්මන්ත. සම්මා කම්මන්ත තුළින් සම්මා ආජීව. සම්මා ආජීව තුළින් සම්මා වායාම. ඒ කියන්නේ නිවැරදි උත්සාහය. නිවැරදි යහපත් උත්සාහය වීරිය සම්මා වායාම නම් වේ. බලන්න නිවැරදි යහපත් උත්සාහය වීරිය එහෙත් සෑම ආකාරයක උත්සාහයක්ම සම්මා වායාම ගණයට අයත් නොවේ. නූපන් අකුසල් නූපදවා ගැනීම පිණිසත් උපන් අකුසල් ප්‍රහාණය පිණිසත් නූපන් කුසල් උපදවා ගැනීම පිණිසත් උපන් කුසල් වැඩි දියුණු කර ගැනීම පිණිසත් දරන උත්සාහය වෑයම සම්මා වායාම හේවත් නිවැරදි උත්සාහය හැටියට ධර්මයේ විස්තර වෙයි. එහෙනම් ධර්මයේ මොකද්ද විස්තර කරන්නේ? නිවැරදි උත්සාහය කියලා කියන්නේ මොකද්ද? සතර සම්‍යක් ප්‍රදාන වීරිය. සතර සම්‍යක් ප්‍රදාන වීරිය. මොනවාද සතර සම්‍යක් ප්‍රදාන වීරිය? නූපන් කුසල් ඉපදවීම, උපන් කුසල් වැඩි දියුණු කිරීම, නූපන් අකුසල් නොඉපදවීම, උපන් අකුසල් ප්‍රහාණය කිරීම. මේ බලන්න නූපන් අකුසල් නූපදවා ගැනීම. ඉපදෙච්ච නැති අකුසල් වලට ආයෙ ඉපදෙන්න දෙන්නෙම නැහැ. උපන් අකුසල් ප්‍රහාණය තියෙන අකුසල් ටික නැති කරලා දානවා. නූපන් කුසල් උපදවා ගැනීම ඇතිවෙච්ච නැති කුසල් දහම් නැවත අලුතෙන් වඩනවා. උපන් කුසල් වැඩි දියුණු කර ගැනීම. එහෙනම් බුදුදහමේ නිවැරදි උත්සාහය සම්මා වායාම බවට පත් වෙන්නේ මෙන්න මේ සතර සම්‍යක් ප්‍රදාන වීරිය ඇති කර ගැනීමට වෑයම් කළ යුතුයි කියන කාරණේ. මේ සතර වැදෑරුම් වෑයම මෙතන තියෙනවා එක සතර සම්මප්පදාන යනුවෙන්ද හැඳින්වේ. අකුසල මූල වශයෙන් හැඳින්වෙන ලෝභ, ද්වේෂ, මෝහ යන මේවායෙන් පොළඹවනු කරනු ලබන සියලුම කායික, මානසික, වාචසික ක්‍රියා කුසල්ය. එහෙනම්
ලෝභ ද්වේෂ මෝහ මෙන්න මේ වායේ මෙහෙයවීම මත මෙන්න මේ ලෝභ ද්වේෂ මෝහ කියන මේ තුනේ මෙහෙයවීම මත සියලුම කරන්නා වූ කායික වාචසික මානසික මෙන්න මේ තුනේ මූලික මෙහෙයවීම මත සිදුවන කායික වාචසික මානසික ක්‍රියා අකුසල් ඥාති කියන මොනවද දරුවනි අකුසල් බලන්න ලෝභය මුල් කරගෙන ද්වේෂය මුල් කරගෙන මෝහය මුල් කරගෙන කයින් මොනා හරි දෙයක් කරනවා නම් වචනින් මොනා හරි දෙයක් කරනවා නම් සිතින් මොනා හරි දෙයක් කරනවා නම් ඒ කරන සියලු දේවල් වලට අපි කියනවා අකුසල් කියලා. වඩාත් පැහැදිලිව දක්වතොත් දස අකුසල් වශයෙන් ප්‍රභේද කළ හැකිය. එහිදී විශේෂයෙන්ම එම ලෝභ ආදී අකුසල් මුල් නිසා තමාගේ කායික වාචසික මානසික ක්‍රියා දූෂණය වීමට ඉඩ නොදී වළක්වා ගැනීමට කරන උත්සාහය සම්මා වායාමයට අයත් වේ. එහෙනම් සම්මා වායාමය කියන්නේ කයටත් සිතටත් වචනයටත් මෙන්න මේ එන්න නොදී කටයුතු කිරීම. කයට ලෝභය, ද්වේෂය, මෝහය මුල් කරගෙන කයට ඒක වද්දා ගන්න නැතුව, වාචසිකව මේ තුන ගන්න නැතුව, මානසිකව මේ තුන ආග්‍රහණය කරන්න නැතුව කටයුතු කිරීම. එහෙනම් කියනවා තමාගේ කායික, වාචසික, මානසික ක්‍රියා දූෂණය වීමට ඉඩ නොදී වළක්වා ගැනීමට කරන උත්සාහය සම්මා වායාමයට අයිති වෙන බව. මේ අන්දමට අලෝභ, අදෝස, අමෝහ ආදී කුසල් මුල් හේතුවෙන් අන්න බලන්න මේ පැත්තෙන් තියෙන ඊළඟට අපි කිය ලෝභ, දෝස, මෝහ කියලානේ. මේ දෙනවා අලෝභ, අදෝස, අමෝහ. අලෝභ, අදෝස, අමෝහ ආදී කුසල මුල් හේතුයෙන් පහළවන කායික, වාචසික, මානසික බලන්න මෙතන කායික, වාචසික, මානසික ක්‍රියා කරන උත්සාහය නම් නූපන් කුසල් ඇති කර ගැනීමට කරන උත්සාහය සම්මා වායාම නමි. එමෙන්ම මේ අන්දමට උපන් කුසල් වැඩි දියුණු කර ගැනීමටත් නූපන් අකුසල් යලි ඇති නොවීමට උනන්දු වීමටත් උපන් අකුසල් ප්‍රහාණයත් සම්මා වායාම නම් වේ. එහෙනම් සම්මා වායාම කියන්නේ දරුවනි සතර සම්‍යක් ප්‍රධාන වීරිය ඇති කර ගැනීමට වෑයම් කිරීම. මොනවාද දරුවනි මේ සතර සම්‍යක් ප්‍රධාන වීරිය? නූපන් අකුසල් ඇති කර ගැනීම, උපන් අකුසල් වැඩි දියුණු කර ගැනීම. නූපන් අකුසල් නොයිපද වීම, උපන් අකුසල් ප්‍රහාණය කර ගැනීම. ඊළඟට තියෙනවා සම්මා සති, නිවැරදි සිහිය. මේක හරි ලස්සනයි නේ. එකින් එක කියවගෙන යනකොට දරුවන්ට තේරෙනවා ඇති. සම්මා දිට්ඨිය හේතු වුණා සම්මා සංකප්පයට, සම්මා සංකප්පය සම්මා වාචාවට හේතු වුණා. සම්මා වාචා සම්මා කම්මන්ත, සම්මා කම්මන්ත හේතු වුණා සම්මා ආජීවයට, සම්මා ආජීවය හේතු වුණා සම්මා වායාමයට, සම්මා නිවැරදි ව්‍යායාමය
වායාමයේ හේතු වෙනවා සම්මා සතියට. යහපත් සිහිය, හොඳ සිහිය, නිවැරදි සිහිය යන අරුත් සම්මා සතියන්හි ඇත. යහපත් සිහිය, හොඳ සිහිය, නිවැරදි සිහිය. එහෙම නැත්නම් අසිහියනේ තියෙන්නේ. විභංග පාළියේහි සම්මා සතිය මෙසේ විස්තර වෙයි. භික්ෂු නමක් කෙලෙස් තවන වීරියෙන් යුක්තව, හොඳ නුවණින් යුක්තව, සිහියෙන් යුතුව පංච උපාදානස්කන්ධයන් සහිත ලෝකයේහි අවිද්‍යාවක්, දොම්නසක්, ඇල්මක් හෝ ගැටීමක් නැතිව කයෙහි කය අනුව බලමින්, සරාගාදී සිත අනුව බලමින්, නීවරණ ආදී ධර්මයන්හි ඒ ධර්ම අනුව බලමින් වාසය කෙරේද මේ සම්මා සතිය නමි. බලන්න. විභංග පාළියේහි සම්මා සතිය විස්තර කරනවා මෙන්න මේ විදිහට. භික්ෂු නමක් කෙලෙස් තවන වීරියෙන් යුක්තව, හොඳ නුවණින් යුක්තව. අර බලන්න මෙතන වීරියෙන් යුක්තව, හොඳ නුවණින් යුක්තව, සිහියෙන් යුක්තව පංච උපාදානස්කන්ධයන් සහිත ලෝකේහි අවිද්‍යාවක්, දොම්නසක්, ඇල්මක්, ගැටීමක් නැතිව කයෙහි කය අනුව බලමින්, සරාගාදී සිත අනුව බලමින්, නීවරණ ආදී ධර්මයන්හි ඒ ධර්ම අනුව බලමින් වාසය කෙරේද මේක තමයි දරුවනි සම්මා සතිය. කොහොමද වීරියෙන් යුක්තව ඉන්නේ උන්වහන්සේ, සිහියෙන් යුක්තව ඉන්නේ උන්වහන්සේ, නුවණින් යුක්තව ඉන්නේ උන්වහන්සේ. මොනවාද මේ ලෝකේ පංච උපාදානස්කන්ධයන් සහිත ලෝකේ අවිද්‍යාව, දොම්නස, ඇල්ම හෝ ගැටීමක් නැතිව කයෙහි කය අනුව බලමින්, සරාගාදී සිත අනුව බලමින්, නීවරණ ආදී ධර්මයන්හි ඒ ධර්ම අනුව බලමින් වාසය කෙරේද ඒ තමයි දරුවනි සම්මා සතිය. කෙටියෙන් දක්වතොත් සතිපට්ඨාන සූත්‍රයේ විස්තර වන කාය ආදී අරමුණු සතර පිළිබඳව මනා අවධානයකින්, අවදිකමකින් සිටීම සම්මා සතිය නමි. තවත් ලෙසක කියන්නේ අපි දන්නවා කායානුපස්සන, වේදනානුපස්සන, චිත්තානුපස්සන, ධම්මානුපස්සන. සතර සතිපට්ඨාන. මේ සතර සතිපට්ඨාන කියන්නේ දරුවනි සත්‍තිස් බෝධිපාක්ෂික ධර්මයන්ගෙන් කොටස් හතරක්. තවත් ලෙසකින් දක්වතොත් සිතේ ක්‍රියාකාරීත්වය දෙස, වේදනාවල ස්වභාවය දෙස, සිතෙහි මෙන්ම සිතට නැගෙන අරමුණු වල ස්වභාවය දෙස කල්පනාවකින් යුක්තව බලා සිටීම ලෙසද මෙය හැඳින්විය හැකිය. සතිපට්ඨාන සූත්‍රයේ දැක්වෙන්නේ සිහිය පිහිටුවා ගන්නා ආකාර සතරකි. එබැවින් ඒවා සතර සතිපට්ඨාන යනුවෙන් හැඳින්වේ. එබැගින් සිහිය පිහිටුවා ගැනීමක්, විධිමත් කිරීමක් සිදු වේ. එහෙනම් සතර සතිපට්ඨාන කායානුපස්සනා, වේදනානුපස්සනා, චිත්තානුපස්සනා, ධම්මානුපස්සනා. දැන් බලන්න කෙටියෙන් දක්වතොත් සතිපට්ඨාන සූත්‍රයේ විස්තර වන කාය ආදී අරමුණු සතර පිළිබඳව මනා අවධානයකින්, අවදිකමකින් සිටීම සම්මා සතිය නමි. මෙන්න මේ පිළිබඳව හොඳින් අවධානයෙන් ඉන්නවා නම් මොනවාද? සම්මා
සතිය. සතිපට්ඨාන සූත්‍රය අනුව තවත් ලෙසකින් දක්වතොත් සිතේ ක්‍රියාකාරීත්වය දෙස, වේදනාවල ස්වභාවය දෙස, සිතෙහි මෙන්ම සිතට නැගෙන අරමුණු වල ස්වභාවය දෙස, කල්පනාවකින් යුක්තව බලා සිටීම ලෙසද මෙය හැඳින්විය හැකිය. සිතේ ක්‍රියාකාරීත්වය ලෙස, වේදනාවල ස්වභාවය දෙස, සිතෙහි මෙන්න සිතට නැගෙන අරමුණු වල ස්වභාවය දෙස, කල්පනාවකින් යුක්තව බලා සිටීම ද මෙය බලා සිටීම ලෙසද මෙය හැඳින්විය හැකිය. එන එකක් සිතේ ක්‍රියාකාරීත්වය දෙස, වේදනාවල ස්වභාවය දෙස, සිතේ මෙන්ම සිතට නැගෙන අරමුණු වල ස්වභාවය දෙස, කල්පනාවකින් යුක්තව බලා සිටීම. එහෙනම් මෙහි ඉඳන් යන්නේ මේ තමයි සිතේ ක්‍රියාකාරීත්වය, වේදනාවල ස්වභාවය, සිතෙහි මෙන්ම සිතට නැගෙන අරමුණු වල ස්වභාවය දෙස කල්පනාකාර තත්වයකින් බලා සිටීම. සතිපට්ඨාන සූත්‍රයේ දැක්වෙන්නේ සිහිය පිහිටුවා ගන්න ආකාර 4කි. එබැවින් ඒවා 4 සතිපට්ඨාන යනුවෙන් හැඳින්වේ. එමගින් සිහිය පිහිටුවා ගැනීමක්, විධිමත් කිරීමක් සිදුවේ. පුජ්‍යලයාගේ සිත හරි මඟ යන්නේද වැරදි මඟ යන්නේදයි පහසුවෙන් තේරුම්ගෙන කෙලෙස් වැඩි වන වැරදි මඟක සිත ගමන් කරන්නේ නම් ඉන්සිත මුදවාගෙන යහපත් මඟට යොමු කිරීම සඳහා සිතේ පාලනයක් අවශ්‍යය. එමෙන්ම එක් අරමුණක් කෙරේ සිහිය පිහිටුවා ගැනීමටද මෙමගින් පුරුදු වේ. එමෙන්ම වැඩිදුරටත් මිනිස් සිත පාලනය කොට දියුණු කරගත් විට නාම රූප ධර්මයන්ගේ ක්‍රියාකාරීත්වය හොඳින් තේරුම් ගැනීමටද හැකි වේ. එහෙනම් මේ කියන පුද්ගලයාගේ හිත නොඑක් වැරදි පැත්තට යා නොදී, ප්‍රචණ්ඩකාරී පැත්තට යන්න නොදී, දරුණු පැත්තට යන්න නොදී, වැරදි පැත්තට යන්න නොදී මේ සිත තැම්පත් කරගන්න ඕන. එතකොට තමයි නාම රූප ධර්මයන්ගේ ක්‍රියාකාරීත්වය හොඳින් තේරුම් ගන්න පුළුවන්කම ලැබෙන්නේ. එමගින් පුජ්‍යලයාට තමා පිළිබඳව ඇති කරගෙන තිබෙන වැරදි පිළිගැනීම්, වැරදි දෘෂ්ටි නැති කරගත හැකි වේ. නාම රූප ධර්මයන්ගේ ඇතිවීම නැතිවීම උදයව්‍ය දැක ගැනීමට උපකාර වේ. එක් අරමුණක සිහිය පිහිටුවා ගැනීමට නොහැකි වුවහොත් සම්මා සමාධිය ඇති කර ගැනීමටද නොහැකි වේ. එබැවින් 4 සතිපට්ඨානයම සම්මා සතිය හැටියට හඳුන්වා ඇත. භාවනා යටතේ මේ පිළිබඳව අපි වැඩිදුරටත් ඉගෙන ගත්තා. සම්මා සතියද සෙසු මාර්ග අංග මෙන්ම අනුපූර්ව ක්‍රමයකින් දියුණු කරගත යුත්තක් වෙයි. අනුපූර්ව ක්‍රමය ගැනත් අපි කිව්වා කුඩා තත් ඉඳන් ඉහළ තත්ත්වයට යනකම්. එමගින් පුජ්‍යලයාට තමා පිළිබඳව ඇති කරගෙන තිබෙන වැරදි පිළිගැනීම්, වැරදි දෘෂ්ටි නැති කරගත හැකි වේ. ඒ වගේමයි නාම රූප ධර්මයන්ගේ ඇතිවීම නැතිවීම දැක ගැනීමට උපකාර වේ. එක් අරමුණක සිහිය පිහිටුවා ගැනීමට නොහැකි වුවහොත් සම්මා සමාධිය ඇති කර ගැනීමටද නොහැකි වේ. එබැවින් 4 සතිපට්ඨානයම සම්මා සතිය හැටියට හඳුන්වා ඇත. ඒක නිසා 4 සතිපට්ඨානයම සම්මා සතිය කියලා හඳුන්වනවා.
අපි භාවනා පාඩමේදී මේ පිළිබඳ වැඩිදුරටත් ඉගෙන ගත්තා. ඔබට සම්මා සතියද සසු මාර්ග අංගමෙන් අනුපූර්ව ක්‍රමයකින් දියුණු කරගත යුත්තකි. එහෙනම් සම්මා සතිය යහපත් සිහිය එළඹවා ගත්තේ පොඩි තැන ඉඳන් ඉහළට. ඒකයි සම්මා සතිය. ඒ කියන්නේ අනුපූර්ව ක්‍රමයේ කිව්වේ කුඩා තැන ඉඳන් ඉහළට ටික ටික වැඩි කරගත යුතුයි කියන එකයි කියන්නේ. ඊළඟට තියෙනවා සම්මා සමාධි. කුසල් සිතෙහි එකඟ බව. දැන් අපි දුවදරුවන්ට පැහැදිලි දුක්ඛ නිරෝධ ගාමිනී පටිපදා ආර්ය සත්‍ය දුක නැති කිරීමේ ක්‍රමය. දුක නැති කිරීමේ ක්‍රමයේදී අපි කිව්වා දුක නැති කරන්න පුළුවන් ආර්ය අෂ්ටාංගික මාර්ගය අනුකරණය අනුගමනය කිරීම තුලින් සම්මා දිට්ඨි, සම්මා සංකප්ප, සම්මා වාචා, සම්මා කම්මන්ත, සම්මා ආජීව, සම්මා වායාම, සම්මා සති. දැන් අපි ආව අවසානයකට සම්මා සමාධි. ඒ කියන්නේ සිතේ එකඟ බව. සම්මා සති යහපත් සිහිය නිසා ඒක සමාධියක් බවට පත් වෙනවා. යහපත් සිතෙහි එකඟ බව. යහපත් සිතෙහි එකඟ බව, කුසල් සිතෙහි එකඟ බව සම්මා සමාධියයි. මේ සමාධිය කියන්නේ අර යහපත් සිත සම්මා සතිය තමයි උදව් වුනේ සම්මා සමාධිය ඇති කර ගැනීම සඳහා. එහෙනම් කුසල් සිතේ එකඟ බව සම්මා සමාධියයි. වෙනත් ලෙසකින් හැඳින්වුවහොත් යහපත් වැඩක යෙදවිය හැකි සංසොන් සිත හැටියටද මේ හැඳින් දැක්විය හැකිය. ඒ කියන්නේ යහපත් වැඩකට බය නැතුව යොදන්න පුළුවන් හිතක්. සමාධිගත හිත. ප්‍රථම, ද්විතීය, තෘතීය හා චතුර්ථ ධාන ඔස්සේ සංසොන් කර ගන්නා කුසල් සිතේ එකඟකම සම්මා සමාධියයි. අන්න බලන්න. ප්‍රථම, ද්විතීය, තෘතීය හා චතුර්ථ ධාන ඔස්සේ සංසුන් කරගන්නා කුසල් සිතේ එකඟකම සම්මා සමාධියයි. එහෙනම් සම්මා සමාධිය කියන්නේ මොකද්ද? ප්‍රථම, ද්විතීය, තෘතීය, චතුර්ථ ධාන ඔස්සේ සංසුන් කරගන්නා කුසල් සිතේ එකඟකම. වෙනත් ලෙසකින් කිව්වොත් එම සිව්වැදෑරුම් ධ්‍යාන සිත් වලින් යුක්ත වීම සම්මා සමාධියයි. එහෙනම් සිව්වැදෑරුම් ධ්‍යාන සිත් වලින් යුක්ත වීම තමයි සම්මා සමාධිය. එම ධ්‍යාන සිත් පවතින විට සිතේ යම් එකඟකමක් පවතී නම් එය සම්මා සමාධියයි. අන්න බලන්න එම ධ්‍යාන සිත් පවතින විට සිතේ යම් එකඟකමක් පවතී නම් ඒක තමයි දරුවනි සම්මා සමාධිය කියන්නේ. සමාධිය යනු සිතේ එකඟකම හැටියට සැලකුවද අකුසල පැත්තට බර වූ මිච්ඡා සමාධිය වැරදි ක්‍රියාවන් කිරීමේදී ඇති කරගන්නා සිතේ එකඟකම සම්මා සමාධිය ලෙස නොගැනී. අන්න බලන්න මෙතන සමාධිය යනු සිතේ එකඟකම හැටියට සැලකුවද අකුසල පැත්තට බර වූ මිත්‍යා සමාධිය වැරදි ක්‍රියාවන් කිරීමේදී ඇති කරගන්නා සිතේ එකඟකම සම්මා සමාධිය ලෙස නොගැනී. අන්න බලන්න මෙහෙම තුමු. සමාධිය යනු සිතේ එකඟකමනේ. සමාධිය ඒ කියන්නේ සිතේ එකඟකම. හරිද? සමාධිය කියන්නේ සිතේ එකඟකමනේ දරුවනි. හැබැයි මේක යහපත් දෙයක්. මේ වගේම අයහපත් දෙයක්.
සමාධිය කියන්නේ සිතේ එකඟකම නම් මේ යහපත් දෙයක් කර ගැනීම සඳහා සිත එකඟ කරවා ගැනීම සමාධිය. හැබැයි අයහපත් දෙයක් කිරීම සඳහා සිත එකඟ කර ගැනීම සමාධිය නෙවෙයි. ඒක එහෙම විග්‍රහ කරගන්න එක වැරදි. යහපත් දෙයක් කිරීම සඳහා සමාධිය කියන්නේ සිත එකඟ කරවා ගැනීමනේ. යහපත් දෙයක් සඳහා කිරීම සඳහා සිත එකඟ කරවා ගැනීම සමාධිය. සම්මා සමාධිය. අයහපත් දෙයක් කිරීම සඳහා සිත එකඟ කරවා ගැනීම සම්මා සමාධිය වෙන්නේ නැහැ. කුසල පැත්තටම බර වූ සමාධිය කුසල චිත්තේකාග්‍රතා සමාධි. ඒ කියන්නේ කුසල සිත එකඟ කරවාගත් යන අදහස එන්නේ ඒකේ. එහෙනම් කුසල චිත්තේකාග්‍රතා සමාධි. කුසල සිත එකඟ කරවාගත් සමාධිය. යනුවෙන් මෙය හඳුන්වා ඇත්තේද මේ විශේෂත්වය ප්‍රකට කරනු සඳහාය. මෙහි සඳහන් වූ පරිදි ප්‍රථම ධ්‍යාන ආදී ධ්‍යානයන්ට පත්ව වාසය කිරීම යනුවෙන් අදහස් කරන්නේ පංච නීවරණ ධර්ම වලින් සිතේ එකඟකමට ඇතිවන බාධක ටිකෙන් ටික ඉවත් කරමින් ඉදිරියට යාමයි. නම් දැන් දූ දරුවන්ට පංච නීවරණ ගැන වැඩි තව උගන්වන්න ඕනේ. පංච නීවරණ කියන්නේ මොනවාද? ඒකෙන් Tamanට සිද්ධ වෙන්නේ මොනවාද? Tamanගේ ඉදිරි ගමනට බාධකයක් වෙන දේවල් කියලා දන්නවා. සිත දියුණු කිරීමයි. සම 40 කර්මස්ථාන ඇසුරෙන් භාවනා කිරීමෙන් මෙම සම්මා සමාධි නැමැති චිත්ත ශක්තිය ඇති කරගත හැකි වෙයි. එහෙනම් මේ සිතේ එකඟකම ඇති කරගත හැකි වෙන්නේ කොහොමද? අර සමත භාවනාවේ කමඨහන් 40න් කුමන හෝ කමඨහනක් උපයෝගී කරගෙන භාවනා ක්‍රියාවලිය යෙදීම තුලින්. එහෙනම් දරුවනි සමාධිය යනු සිතේ එකඟකම හැටියට සැලකුවද අකුසල පැත්තට බර වූ මිච්ඡා සමාධිය වැරදි ක්‍රියාවන් කිරීමේදී ඇති කර ගන්නා සිතේ එකඟකම සම්මා සමාධිය ලෙස නොගැනේ. කුසල පැත්තටම බර වූ සමාධිය කුසල චිත්තේකාග්‍රතා සමාධි යනුවෙන් මේ හඳුන්වා ඇත්තේද මේ විශේෂත්වය ප්‍රකට කරනු සඳහා. මෙහි සඳහන් වූ පරිදි ප්‍රථම ධ්‍යාන ආදී ධ්‍යානයන්ට පත්ව වාසය කිරීම යනුවෙන් අදහස් කරන්නේ පංච නීවරණ ධර්ම වලින් සිතේ එකඟකමට ඇතිවන බාධක ටිකෙන් ටික ඉවත් කරමින් ඉදිරියට යාමයි. සිත දියුණු කිරීමයි. සම 40 කර්මස්ථාන ඇසුරෙන් භාවනා කිරීමෙන් මෙම සම්මා සමාධි නැමැති චිත්ත ශක්තිය ඇති කරගත හැකි වේ. මේ තමයි අපි ආර්ය අෂ්ටාංගික මාර්ගයේ අවසාන කරුණ. දැන් අපි කතා කරා සම්මා දිට්ඨි, සම්මා සංකප්ප, සම්මා වාචා, සම්මා කම්මන්ත, සම්මා ආජීව, සම්මා වායාම, සම්මා සති, සම්මා සමාධි. එතකොට සෝවාන් ආදී මාර්ග ඵලයන්ට නොපැමිණි පුජ්‍යලයන් විසින් ධාන වශයෙන් උපදවා ගන්නා මෙම චිත්ත ශක්තිය ලෞකික සම්මා සමාධිය ලෙස හැඳින්වේ. අන්න බලන්න. සෝවාන් ආදී මාර්ග ඵලයන්ට නොපැමිණි පුජ්‍යලයන් විසින් ධාන වශයෙන් උපදවා ගන්නා. අපි දුම් සෝවාන් මෙහි ඉඳන් යන්නේ කියලා. මේ සෝවාන් ධාන වශයෙන් උපදවන්න මෙම චිත්ත ශක්තිය ලෞකික සම්මා සමාධිය ලෙස. එනම් මෙච්චර මිහෙට යනකොට මේක ලබා ගන්න බැරි කෙනා මෙතනදී ලබනවා ධාන. සමත භාවනාවෙන් ගිහිල්ලා ධාන ලබා ගන්නවා. මේක හඳුන්වන මෙන්න මේ ලබා ගන්න චිත්ත ශක්තියක්.
ධ්‍යාන වශයෙන් ලබා ගන්න මේ ලොකු චිත්ත ශක්තියක්. මේ චිත්ත ශක්තිය හඳුන්වනවා ලෞකික සම්මා සමාධිය. මොනවා කියලාද හඳුන්වන්නේ? ලෞකික සම්මා සමාධිය. එහෙනම් අර සෝවාන් ආදී මාර්ගඵලයන්ට නොපැමිණි පුජ්‍යලයන් ධ්‍යාන වශයෙන් උපදවා ගන්නා මෙම චිත්ත ශක්තිය, මේ මෙතන තියෙන චිත්ත ශක්තියක්, ඒක හඳුන්වනවා ලෞකික සම්මා සමාධිය. සෝවාන් ආදී මාර්ගවලට පැමිණි ආර්ය පුජ්‍යලයන් තුල ඇති සමාධිය ලෝකෝත්තර සමාධිය ලෙසත් හඳුන්වනවා. මෙන්න මෙයාලා ළඟ තියෙන සමාධිය. මෙයාලා ළඟ තියෙන ලෞකික සමාධිය, මෙයාලා ළඟ තියෙනවා ලෝකෝත්තර සමාධිය. ආර්ය අෂ්ටාංගික මාර්ගයේ එන අනෙකුත් සම්මා දිට්ඨි ආදී අංග සමග එකට යෙදෙන මේ ලෝකෝත්තර සම්මා සමාධිය ඇති කරගත් උත්තමයාට නිවන් මගේ අවසාන අවස්ථා හැටියට දැක්වෙන සම්මා ඥාන හා සම්මා විමුක්ති සම්පූර්ණ වන බව මහා චත්තාරිසක සූත්‍රයේ සඳහන් වේ. මොකද්ද මේ කියන්නේ? ආර්ය අෂ්ටාංගික මාර්ගයේ එන අනෙකුත් සම්මා දිට්ඨි ආදී අංග සමග එකට යෙදෙන මේ ලෝකෝත්තර සම්මා සමාධිය ඇති කරගත් උත්තමයාට නිවන් මගෙහි අවසාන අවස්ථා හැටියට දැක්වෙන සම්මා ඥාන හා සම්මා විමුක්ති සම්පූර්ණ වන බව මහා චත්තාරිසක සූත්‍රයේ සඳහන් වේ. එහෙනම් මොකද සඳහන් වෙන්නේ? ආර්ය අෂ්ටාංගික මාර්ගයේ එන අනෙකුත් සම්මා දිට්ඨි ආදී අංග සමග එකට යෙදෙන මේ ලෝකෝත්තර සම්මා සමාධිය ඇති කරගත් උත්තමයාට නිවන් මගෙහි අවසාන අවස්ථා හැටියට දැක්වෙන මොනාද දරුවනි? සම්මා ඥාන හා සම්මා විමුක්ති සම්පූර්ණ වන බව මහා චත්තාරිසක සූත්‍රයෙහි සඳහන් වෙනවා. එහෙමනම් වාදරුවනි, මේ වන විට අපි මන් දරුවන්ට මුලින් පොඩි මතක් කිරීමක් කරා. මේ පාඩම අවසානයේදී ද්වාදරුවන්ට පොඩි පැහැදිලි කිරීමක් කරන සත්‍තිස් බෝධිපාක්ෂික ධර්ම පිළිබඳව කියලා. අපි ඒ පිළිබඳවත් පොඩ්ඩක්, මොකද අපි සත්‍තිස් බෝධිපාක්ෂික ධර්ම 37 සකස් වෙන්නේ මොන ආකාරයටද කියන එක අපි දැන් පොඩ්ඩක් පැහැදිලි කරගමු. මොකද මේ පාඩමටම අදාළ වන කාරණයක් නිසා.
කායානුපස්සනා, වේදනානුපස්සනා, චිත්තානුපස්සනා, ධම්මානුපස්සනා. එතකොට ඒ තමයි අපි දැන් ලකුණු කරක සතර irdipaada ඡන්ද චිත්ත විරිය විමර්ශා, සතර සතිපට්ඨාන කායानुපස්සනා, වේදනානුපස්සනා, චිත්තානුපස්සනා, ධම්මානුපස්සනා. නූපන් කුසල් ඉපදවීම, ඒ වගේමයි උපන් කුසල් වැඩි දියුණු කිරීම, උපන් කුසල් වැඩි දියුණු කිරීම, ඒ වගේමයි නූපන් අකුසල් නොයිපදවීම, ඊළඟට උපන් කුසල් ප්‍රහාණය, උපන් අකුසල් හරි. තව බලමු මොනවද අපිට තියෙන්නේ. දැන් අපි ලකුණු කරගත්ත දරුවනි සතර irdipaද, සතර සතිපට්ඨාන, සතර සම්‍යක් ප්‍රධාන වීර්ය, ඊළඟට පංච ඉන්ද්‍රිය, සද්ධා, වීර්ය, සති, සමාධි, ප්‍රඥා. ඒ තමයි පංච ඉන්ද්‍රිය. කියන්නේ සද්ධා ඉන්ද්‍රිය, වීර්ය ඉන්ද්‍රිය, සති ඉන්ද්‍රිය, සමාධි ඉන්ද්‍රිය, ප්‍රඥා ඉන්ද්‍රිය. ඊළඟට තියෙනවා පංච බල. මේ ඉන්ද්‍රියන් දියුණු කරනකොට සද්ධා ඉන්ද්‍රිය දියුණු කිරීමත් සමග වීර්ය ඉන්ද්‍රිය දියුණු කිරීමත්, සති ඉන්ද්‍රිය දියුණු කිරීමත්, ඒ දියුණු කිරීම සමග මේ ඉන්ද්‍රියන් වලට ලැබෙන බලයක්, ඒවට කියන පංච බලය. ඒත් සද්ධා, වීර්ය, සති, සමාධි, ප්‍රඥා.
දැන් අපි කීපයක් ලකුණු කරගත්තා. ඊළඟට සප්ත බොජ්ජංග සති සම්බොජ්ජංග ඒ වගේමයි ධම්මවිචය සම්බොජ්ජංග අපි කමා දෙකක් දාගමු. සති සම්බොජ්ජ ධම්මවිචය සම්බොජ්ජංග විරිය සම්බොජ්ජංග පීති සම්බොජ්ජංග පස්සද්ධි සම්බොජ්ජංග සමාධි සම්බොජ්ජංග උපේක්ඛා සම්බොජ්ජංග. ඒ තමයි සත්ත්ව බොජ්ජංග. ඊළඟට දරුවනි අපි දැන් කතා කරපු මාතෘකාවනේ. ආර්ය අෂ්ටාංගික මාර්ග. අපි මේ කෙටියෙන් ලියාගමු. සම්මා දිට්ඨි සම්මා සංකප්ප සම්මා වාචා සම්මා කම්මන්ත සම්මා වායාම සම්මා කම්මන්ත සම්මා ආජීව සම්මා වායාම සම්මා සති සම්මා සමාධි. දැන් බලන්න මම මේ දරුවන්ට පැහැදිලි අවබෝධයක් දෙන්න කියලා හිතලා තමයි මේ ටික වෙන වෙනම සටහන් කරේ. දුවදරුවන්ට මේක වැදගත් වෙයි කියලා මම හිතනවා. මේ තමයි සප්තිස් බෝධිපාක්ෂික ධර්ම. බලමු මොනවාද කියලා අපි. බලන්න මෙතන තියෙනවා ආර්ය අෂ්ටාංගික මාර්ගය. එතන 8යි. ඊළඟට මෙතන තියෙනවා සත්‍තිස් බෝධිපාක්ෂික ධර්ම. මොනවාද? සති සම්බොජ්ජංගය, ධම්මවිචය සම්බොජ්ජංගය, විරිය සම්බොජ්ජංගය, පීති සම්බොජ්ජංගය, පස්සද්ධි සම්බොජ්ජංගය, සමාධි සම්බොජ්ජංගය, උපේක්ඛා සම්බොජ්ජංගය. මෙතන 7යි. ඊළඟට පංච බල. මෙතන බල 5ක් තියෙනවා. ඒ වගේමයි පංච ඉන්ද්‍රිය. මෙතන ඉන්ද්‍රියන් 5ක් තියෙනවා. මෙතන සතර සම්‍යක් ප්‍රදාන වීරිය. මෙතන 4යි.
ඊළඟට දරුවනි මෙතන තියෙනවා සතර සතිපට්ඨාන. එතනත් 4යි. ඊළඟට මෙතන තියෙනවා සතර ඉර්ධිපාද. මෙතනත් 4යි. දැන් අපි මේ ටික ගණගෙන 4යි මෙතන 4යි 8යි 8යි 4යි 12යි 12යි 5යි 17යි 17යි 5යි 22යි 22යි 7යි 29යි 29යි මේ 8යි දරුවනි 29යි 8යි 37යි මේ තමයි සප්තිස් බෝධිපාක්ෂික ධර්ම. දැන් ආදරණීය දුවදරුවනි මේ වෙන විට අපි සාකච්ඡා කරලා අවසන් කරේ බුදුරජාණන් වහන්සේ අවබෝධ කරගත්තා වූ ඒ උතුම් ආර්ය සත්‍ය 4. ඒ තමයි දුක්ඛ ආර්ය සත්‍ය, සමුදය ආර්ය සත්‍ය, නිරෝධ ආර්ය සත්‍ය, දුක්ඛ නිරෝධ ගාමිනී පටිපදා ආර්ය සත්‍ය. මේ යටතේදී අපිට මතකයි අපි මුලින්ම දුක්ඛ ආර්ය සත්‍ය සාකච්ඡා කිරීමේදී ජාතිපි දුක්ඛා, ජරාපි දුක්ඛා, ව්‍යාධිපි දුක්ඛා, මරණම්පි දුක්ඛා, අප්පියේ සංපයෝගෝ දුක්ඛෝ, පියේහි විප්පයෝගෝ දුක්ඛෝ, යම් පිච්ඡන් නලබති තම්පි දුක්ඛං සංකිට්ඨේන පංචපාදානස්කන්ධා දුක්ඛා කියලා. ඒ නැවත අනු කොටස් 3ක් යටතේ සාකච්ඡා කරා දුක්ඛ දුක්ඛතා. සාමාන්‍ය ජීවිතයේ අපිට මුණ දෙන්න සිද්ධ වෙන දුක්ඛදායක දේවල්. ඒ වගේම විපරිණාම දුක්ඛතා. දැන් අඬ හිටපු එක්කෙනා තව චුට්ටකින් hina වෙනවා. දැන් දුව හිටපු එක්කෙනා තව ටිකකින් වැටෙනවා. මේ විපරිණාම දුක්ඛතා. ඒ වගේම සංස්කාර දුක්ඛතා. රූප වේදනා සංඥා සංකාර විඥාන. අන්න ඒ විදිහට අපි දුක්ඛාර්ය සත්‍ය විස්තර කරගත්තා. එයින් පසු දරුවනි අපි දුක්ඛ සමුදය ආර්ය සත්‍ය ගැන කතා කරා. දුක්ඛ සමුදය ආර්ය සත්‍යයේදී මේ දුක හටගන්නේ ඇයි? මේ දුක හට ගැනීම සඳහා කාම තණ්හා, භව තණ්හා, විභව තණ්හා කියලා අනු කොටස් 3ක් සාකච්ඡා කරා. කාම තණ්හා කියන්නේ මනුස්ස ලෝකය, සතර ආපාය, සදිවි ලෝකය කියන ලෝක 11 කාම ලෝකයේ විදිහට ගන්නවා. මෙන්න මේ චක්කු, සෝත, ගහන, જીවහා, කාය කියන ඒවා සංතරපණය කර ගැනීමට යන ලෝක. මේ කාමච්ඡන්ද කියන මෙන්න මේ කරුණු වලින් සමන්විත කාම ලෝකය. ඒ කාම ලෝකයේ සැදුන් ලබනවා සදිව්‍ය ලෝකයෙන්, මනුස්ස ලෝකයෙන් සහ සතර අපායෙන්. මේකට කාම තණ්හා. ඒ කාමයන් පිළිබඳ ඇතිවන තණ්හාව කාම තණ්හාව. ඊළඟට භව තණ්හා. රූප අරූප භවයන් පිළිබඳ ඇතිවන ඇල්ම භව තණ්හාව. අපි කිව්වා ඕනම පුජ්‍යලයේ උපදින තල 31ක් තියෙනවා. ඒ තල 31කින් එක තමයි උපදින්නේ. මොනවාද ඒ තල 31 කියලා අපි දැනගත්තා. ඒ තල 31 තමයි දරුවනි මනුස්ස ලෝක 1යි, සදිව්‍ය ලෝකයයි. මනුස්ස ලෝක 1යි, සදිව්‍ය ලෝක 6යි, 6 1යි 7යි, අතන ප්‍රේත ලෝක 4යි, 7යි 4යි 11යි. ඒ වගේම රූපාවචර බ්‍රහ්ම ලෝක 16යි, 16 11යි 27යි. අරූපාවචර ආකාස සංඥායතනය, විඥානංචායතනය, ආකින්චඤ්ඤායතනය, නේව සංඥා, නා සංඥායතනය. එතන 4යි 31යි. එහෙනම් මනුෂ්‍ය ලෝකය,
මානුෂ ලෝකේ ඉඳන් පටන් ගත්තම අරූප ලෝකේ දක්වා ලෝකතල 31ක් තියෙනවා. ඒ ලෝකතල 31කින් එක ලෝකයක තමයි කවුරු හරි ඉපදෙන්නේ. එතකොට කාම තණ්හා කියන්නේ කාමයන් පිළිබඳ ඇතිවන ඇල්ම, භව තණ්හා කියන්නේ රූපාවචර හා අරූපාවචර භවයන් පිළිබඳ ඇතිවන ඇල්ම, විභව තණ්හා කියන්නේ ඉපදීමක් නැහැ. ඔය භව තණ්හා කියන එක ශාස්ත්‍රවාදී, විභව තණ්හා කියන්නේ ඉපදීමක් නැහැ, ආය පැවැත්මක් නැහැ කියන අදහස ඒක උච්ඡේදවාදයට අදාළ වෙනවා. අන්න ඒ විදිහට අපි දුක්ඛ සමුදය ආර්ය සත්‍ය කතා කරා. ඊළඟට දුක්ඛ නිරෝධ ආර්ය සත්‍ය. දුක්ඛ නිරෝධ ආර්ය සත්‍ය කතා කරද්දී දුක නැති කිරීම, දුක නැති කරන්න නම් තණ්හාව නැති කරන්න ඕන කියලා අපි සාකච්ඡා කරා. ඊළඟට දුක්ඛ නිරෝධගාමිනී පටිපදා ආර්ය සත්‍ය. දුක්ඛ නිරෝධගාමිනී පටිපදා ආර්ය සත්‍යයේදී බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා දුක නැති කිරීමට හේතුව, දුක නැති කරන්න පුළුවන් එක හේතුවයි තියෙන්නේ. ඒ තමයි මධ්‍යම ප්‍රතිපදාව. මධ්‍යම ප්‍රතිපදාව කියන්නේ දරුවනේ ආර්ය අෂ්ටාංගික මාර්ගය. සම්මා දිට්ඨි, සම්මා සංකප්ප, සම්මා වාචා, සම්මා කම්මන්ත, සම්මා ආජීව, සම්මා වායාම, සම්මා සති, සම්මා සමාධි. මෙන්න මේ විදිහට අපි චතුරාර්ය සත්‍ය සාකච්ඡා කරා. මම හිතනවා ද්වාදරුවන් මේ මාතෘකා සම්බන්ධයෙන් සැලකිය යුතු අවබෝධයක් ලබා ගන්න ඇතිය කියලා. තවදුරටත් මෙම පාඩම් අධ්‍යයනය කරමින් මෙම ධර්ම කරුණු තමන්ගේ විභාගයේ ජයග්‍රහණය කිරීම සඳහා මෙන්ම තමන්ගේ ජීවිතය යහපත් කර ගැනීම සඳහා, ජීවිතයේ යථාර්ථය අවබෝධ කර ගැනීම සඳහා මේ දහම් කරුණු ද්වාදරුවන්ගේ දැනුමටත් මේ මගේ දැනුමටත් අපි ඉවහල් කරගෙන විභාගය එක පැත්තකින් සමත් වෙන අතරේ තව අනිත් පැත්තෙන් අපේ ජීවිතය හැඩගස්සා ගනිමින් යහපත් පුද්ගලයෙක් ලෙස හෙට සමාජයට මෙහෙවරක් කිරීමට ද්වාදරුවන්ට අවශ්‍ය ශක්තිය ධෛර්යය ලැබේවායි කියලා ප්‍රාර්ථනා කරමින් මේ පාඩම මෙතකින් සමාප්ත කරනවා. සියලු දෙනාට තෙරුවන් සරණයි. සප්පදානං ධම්මදානං ජිනාති. සියලු දානයන්ට වඩා ධර්ම දානය උතුම් වන්නේය යන උතුම් බුදු වදන පසක් කරමින් දහම් පාසල් අධ්‍යාපනය ලබන සුවහසක් දුවාදරුවන්ගේ දහම් ඇස විවර කරමින් සම්බුද්ධ ශාසනයේ චිරස්ථිතිය උදෙසා ධම්මික පෙරේරා, ෆ්‍රැසිලා පෙරේරා පදනම මගින් සිදු කෙරෙන මහඟු සමාජ සත්කාරයයි අපි වෙමු ටීපී දහම් පාසල් අධ්‍යාපනය.